නමෝ තස් භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. අතිගෞරවනීය මහා සංඝරත්නයන් අවසරයි, ශ්‍රද්ධා බුද්ධ සම්පන්න පින්වත්නි, පින්වතියනි, පින්වත් දරුදරියනි, අපි අද බලාපොරොත්තු වන්නේ මුලදී දේශනාක සතිස් බෝධිපාක්ෂික ධර්ම පිළිබඳව විග්‍රහයි මූලික හඳුන්වා දීම වශයෙන් ලෝක පිළිබඳව විග්‍රහයක් තවදුරටත් විග්‍රහ කර දීමටයි. පංචස්කන්ධ සංඛ්‍යාත ලෝකේ කියලා රූපස්කන්ධ, වේදනා ස්කන්ධ, සංඥා ස්කන්ධ, සංඛාර ස්කන්ධ, විඥාන ස්කන්ධ කියන ගොඩවල් පහකින් මේ ලෝකය හැදිලා තිබෙන හැටි, ලෝකයයි සම්මතයක් නැත්නම් ඒ සම්මත ලෝකයේ ගොඩනැගිලා තියෙන හැටි, මේ ආකාරයෙන් එක ක්‍රමයකින් අපි විග්‍රහ කළා. ඉතාම සිටියේ ඒ වගේම තව ක්‍රමයක් තමයි ස්කන්ධක මින්වාගම ධාතු වශයෙන් ලෝකේ විග්‍රහ කරන ක්‍රමයක් තියෙනවා. ආපෝ ධාතු, තේජෝ ධාතු, වායෝ ධාතු, පඨවි ධාතු, ආකාශ ධාතු, විඥාන ධාතු කියන ධාතු හයකින් මේ ලෝකේ විග්‍රහ කරනවා. මේක ක්‍රමය. පොඩින් කියනවා නම් පඨවි ධාතු කියන්නේ මේ පස්වැනි කරන දේවල් මුල් කරගෙන, ඒ වගේම ආපෝ ධාතු කියන ද්‍රව දේවල්, තේජෝ ධාතු කියලා උෂ්ණ දේවල්, ගිනි දේවල්, වායෝ ධාතු කියලා වායුමය දේවල්, ආකාශ ධාතු කියලා ඒවා පිටා තිබෙන දැන් ආකාශ ඉර ප්‍රමාණය, විඥාන ධාතු කියලා හිත පිළිබඳ දහම්. මෙන්න මේ කියනේ වෙන ධාතු 6කිනුත් මේ ලෝකෙ විග්‍රහ වෙයි. ඒ වගේම ධාතු 18කින් විග්‍රහ වෙනවා. මේ මොනවද? චක්කු ධාතු, රූප ධාතු, චක්කු විඥාන ධාතු, සෝත ධාතු, ශබ්ද ධාතු, සෝත විඥාන ධාතු, ධාන ධාතු, ගන්ධ ධාතු, ධාන විඥාන ධාතු, ජීවහා ධාතු, රස ධාතු, ජීවහා විඥාන ධාතු, කාය ධාතු, පොට්ටබ්බ ධාතු, කාය විඥාන ධාතු, මනෝ ධාතු, ධම්ම ධාතු, මනෝ විඥාන ධාතු කියලා මේ ධාතු වශයෙන් 18 ආකාරයෙන් මේ ලෝකෙම විග්‍රහ වෙනවා. අර ස්කන්ධ වශයෙන් කිව්ව ලෝකෙම තමයි තව ක්‍රමකින් ඒ විග්‍රහ කරන්නේ. ඒ වගේම ආයතන කියලා ක්‍රමයක් තියෙනවා. සක් ආයතන, රූප ආයතන, සෝත ආයතන, ශබ්ද ආයතන, ධාන ආයතන, ගන්ධ ආයතන, ජීව ආයතන, රස ආයතන, කාය ආයතන, පොට්ටබ්බ ආයතන, මන ආයතන, ධර්ම ආයතන කියලා මේ අපි ඇතුළු කරන ඇස, කන, දිව, නාසය, ශාරීරික මන කියන ටිකක්, ඒ වාට ගෝචර කරගන්න රූප, ශබ්ද, ගන්ධ, රස, ස්පර්ශ කියන මේවා ආයතන කරගෙන ඒ වාතුල ගැවෙන මානසිකත්වයකින් ඒකල හඹා යන මේ හේතුයෙන් ගොඩනැගෙන මේ ලෝකයේම තව ක්‍රමකින් එසේ විග්‍රහ වෙනවා. ස්කන්ධ වශයෙන්, ධාතු වශයෙන්, ආයතන වශයෙන්. ඒ වගේ මේ ලෝකේ ගොඩනැගෙන තව ක්‍රමයක් පෙන්වනවා පටිච්ච සමුප්පාද වශයෙන්. අවිද්‍යා, සංඛාර, විඥාන, නාම රූප, සලආයතන, ස්පර්ශ, වේදනා, සංහා, උපාදාන, භව, ජාති, ජරා, මරණ කියලා මේ කොටස් 12ට සම්පිදන්නේ කුරුත් මේ ලෝකේ සකස් වෙලා දින ආකාරයේ පෙන්වුම් කරයි. මෙන්න මේ ස්කන්ධ වශයෙන්, ධාතු වශයෙන්, ආයතන වශයෙන්, පටිච්චසමුප්පාද වශයෙන් මේ ආකාරයෙන් විඩාකාර ක්‍රමලින් පෙන්වීම මොකද්ද? අපි මේ ප්‍රියයි මනාපයි යහපතයි කිය ආස්වාද හොයාගෙන හඹා යන ලෝකේ පිළිබඳව සියලු සම්පිදන්නේ තමයි පෙන්වන්නේ. මෙන්න මේ ටික නිසා අපිට දුක ඇති කරන්නේ. කුමක් නිසාද දුක ඇති කරන්නේ? අපි බලාපොරොත්තු වෙන ආකාරයෙන් ඒවා ලැබෙනවා නම්, අපේ කැමැත්තට අනුකූල වෙයි කියලා සකස් වෙනවා නම්, අපි ඊට විරුද්ධව අපේ කැමැත්තට විරුද්ධව යමක් සිද්ධ වෙන්නේ නැත්නම් අපිට දුක ගැන ප්‍රශ්නයක් නැහැ, අසහනී ගැන ප්‍රශ්නයක් නැහැ. නම් මේ ලෝකෙ සිද්ධ නොවෙනම දේ කුමක්ද? අපි කැමැතිසේ නොපවතින දේ. අපි කැමැති වුණාට අපේ කැමැත්තට අනුකූලව ඒ කිසි දෙයක් පවතින්නේ නැහැ. මෙන්න මේ කාරණේ අපි හොඳින් තේරුම් අරගන්න ඕනේ. විශේෂයෙන්ම දැනගත යුතු කාරණයක් තමයි ඔය කිව්ව ලෝකයේ පිළිබඳව අනිත්‍ය, දුක්ඛ, අනාත්ම කියලා මේ ලෝකයේ ස්වභාව ලක්ෂණ තුනක් මේ ලෝකයේ තුල කිසි ආකාරයෙන් වෙනස් කරන්න බැරි ලක්ෂණ තුනක් බුදු පියාණන් වහන්සේ දේශනා කළා. මේ ලෝකේ හැටි හඳුනා ගන්න. මෙන්න මේකයි මේ ලෝකේ හැටි. කිසි දවසක කවර කාලයකවත් කුමන විදිහකට වෙනස් කරන්න බැරි ලක්ෂණ තුනකට ගොදුරු වෙනවා මේ කිව්ව ලෝකේ. මොනවද ගොදුරු වෙන්නේ? අනිත්‍ය ලක්ෂණයට ගොදුරු වෙනවා. ඒ වගේම දුක්ඛ ලක්ෂණයෙන් යුක්තයි, අනාත්ම ලක්ෂණයෙන් යුක්තයි.
මෙන්න මේ කියන ලක්ෂණ තුනට කියන ත්‍රිලක්ෂණය කියලා. මෙන්න මේ ත්‍රිලක්ෂණය හරියාකාරව වටහා ගන්නේ නැති තාක්කල් අපිට මූලික ධර්ම අවබෝධය ලැබෙන්නේ නැහැ. එහෙනම් සත්‍ය බෝධිපාක්ෂික ධර්ම මාර්ගය අනුගමනය කරන්න අවශ්‍ය පසුතලයේ හකට වෙන්නේ. ඔය පසුතලයේ හරියට හකට වෙවි කොච්චර භාවනා කළත් මාර්ගය වැඩින්නේ නැහැ. ඵලේ ලබන්න බැහැ. මෙන්න මේ ටික තෝරා ගන්න ඕනේ. එහෙනම් මාර්ගය හරියට වළඳන නම් ඵලේ ලබන්න නම් මූලික පසුතලයේ තුලින් දර්ශනේ පහල කර ගන්න ඕනේ. ධම් දර්ශනේ ලබන්න ඕනේ. අනිත්‍ය වශයෙන් ලෝකේ දැක්කේ නැත්නම් දුක්ඛ වශයෙන් අනාත්ම වශයෙන් දැක්කේ නැත්නම් හරියට තේරුම් ගත්තේ නැත්නම් ඊින් මෙහාට මේ බුදුදහම කිසිම ප්‍රතිඵලයක් ලබා ගන්න අරවත් ප්‍රතිඵලයක් ලබා ගන්නට අපිට අවශ්‍ය පසුතලයේ පසුවිවරයක් කරගන්න බැහැ. ඒක අත්‍යවශ්‍ය කොටස තමයි අනිත්‍ය ලක්ෂණයයි දුක්ඛ ලක්ෂණයයි අනාත්ම ලක්ෂණයයි හරියට වටහා ගන්න. අද අපි ඔබ භාවිත කරන ප්‍රසිද්ධව තිබෙන අර්ථය මොකක්ද? අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියන මේ අදහස් තුනක්. අපි සිංහලට කියන්නේ අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ පාළි පදයෙන් පෙන්නපු අදහසට අදහස් කරන්නේ මොකක්ද? අනිත්‍යයි ඉතිර නැහැ. දුකයි ඒ නිසා දුකයි. එහෙනම් අනාත්මයි. එතන මම කියලා මගේ කියලා දෙයක් නැහැ. මෙන්න මේ ආකාර තමයි අපි අත අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන වචනේ තෝරාගෙන තියෙන්නේ. හැබැයි මේ ටික හරියට තේරුම් ගියා නම් තව මොකුත් කියන්න දෙයක් නැහැ. සෝතාපන්න ඵලය ලැබෙනවා. දර්ශනේ පහකලෙදි යම් ක්ලේශයක් ඇද්ද ඒ ටික පහ වෙලා යනවා. සතර අපා ගත වීම තරම් ඇතිවන දුෘෂ්‍ය මානසිකත්වේ සම්පූර්ණයෙන් පහ වෙලා ඉවරයි. ඔය අනිත්‍ය දුක්ඛ අනාත්ම හරියට වැටහිච්ච දාස්. එහෙනම් මෙන්න මෙතන අනුපාඩුවක් වුණොත් එහෙම තේරුම් ගැනීමේ දුබලකාරයක් වුණොත් එහෙම කොච්චරක් වචන කීකේ හිටියත් ප්‍රතිඵල අදාළ වෙනවා. නියම ධර්මාවබෝධයේ ලබන්න බැරි වෙනවා. එහෙනම් හොඳට හිතලා බලන්න ඕනේ. ත්‍රිපිටකේ ධර්මය තුළ නොයෙක් සූත්‍ර තුළ යම් පිට්ඨං නැන්නේ යම් පිට්ඨං නලබති සම්පි දුක්ඛං කියලා පෙන්නපු මූලික බුදුදහම තුළ පෙන්නපු ධර්මයේ තවත් ක්‍රමයකින් පෙන්නවා යදනිච්ඡං තන් දුක්ඛං යම් දුක්ඛං තදනත්තා කියන මේ පාලි පාඩේ. යමක් අනිත්‍යද ඒක දුකයි. යමක් අනිත්‍ය නම් දුක නම් ඒක අනාත්මයි. මේ ආකාරයෙන් විග්‍රහය කරලා පෙන්නනවා. දැන් අපිත් එක දිගටම එහෙම භාවිත කරගෙන එනවා. අනිත්‍ය කියන වචනේ විවිධාකාර අර්ථ තියෙන වචනයක්. මුලදී මේ වචනේ ගినాවි ශබ්ද සාක්ෂණ ශබ්දයේ තුලින් නිකිතව ගෙවිලක් වශයෙන් නෙමෙයි. මුඛ පරම්පරාවෙන් මුඛ පාඨ වශයෙන් ගෙනාවා. අතේ ශබ්ද කළා අර්ථය ගත්ත ආකාරයේ තේරුම් ගන්න තිබුණ අපිට අටුවාවක්. අපි හෙලාටුවා කියලා ඒවට අදත් කියනවා. නමුත් හෙලාටුවා කියන වචනේ විතරයි අපිට අද අහන්න හම්බෙන්නේ. පත්තිරුවක්වත් නැහැ. එහෙනම් ඒවැ තිබුණේ ඒවා කොයිතරම් දුරට විග්‍රහ කරලා තිබුණාද? අපිට අද තේරුම් ගන්න බැරි වෙන්න පුළුවන්. ලොකු අනුපාඩුවක් අන්නේ ඉන්නේ නැතුවහම. නමුත් අපි අද හිතලා බලන්න ඕනේ. අනිත්‍ය නම් දුකයි. අපි කියලින් මේ වචනේ බාරගත්තා. අනිත්‍ය නම් දුක වෙන්නේ කොහොමද කියලා හිතුවේ නැහැ. අන්න ඒක ලොකු අනුපාඩුවක්. යමක් ඉතිර නැත්නම් ඒක දුකයි කියනකොට ඉතිර නැත්නම් දුක් වෙන්නේ කොහොමද? යමක් කියනකොට මේ ලෝකේටයි සියල්ලමයි. ඇස කන දිව නාසය ශරීරය මන රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කියන මේ අභ්‍යන්තර බාහිර සියල්ලම අනිත්‍ය හැටියට දුක්ඛ හැටියට අනාත්ම හැටියට බුදුදහමේ හොඳට මනාව සූත්‍ර වලින් විග්‍රහ කරලා තියෙනවා. එහෙනම් මේ අනිත්‍යයි දුක්ඛයි අනාත්මයි කියන එකෙන් බැහැර වෙච්ච අභ්‍යන්තර හෝ බාහිර හෝ කිසිවක් නැති බව පැහැදිලිව විග්‍රහ වෙලා තියෙනවා. එහෙනම් මෙතෙන්දී අපි මේ ලෝකේ යමක් ඉතිර නැත්නම් ඒක දුකයි කියනකොට අපි කැමති ඒවා තියෙනවා, අපි අකමැති ඒවා තියෙනවා. වැඩි හරියක්ම වැඩිපුරම මේ ලෝකේ තියෙන්නේ අපි අපිට හුස්සන්නේ නැති ඒවා. අපි අකමැති ඒවා. අනේ මේක විනාශ වෙලා ගියා නම් කොච්චර සතුටුමත්. මහා කරදරයක් නෙමෙයි ලේදී. මේ බුද්ධලයන්ගෙන් මහා කරදරයක් තියෙන ගමතම පිළිලයක්. මේක ඇති වෙලා ගියා නම් අපිට කරදරයක් නෙමෙයි. ඒ වගේ තියෙන අදහසක්. හිතර බලන්න මේක පිස්සිර නැහැ නම් දුකයි. අය පොඩ්ඩක් හිතුවේ නෑ නේද? මේ ලෝකේ ප්‍රියමනාප ආස්වාද මාත්‍රයක් විතරයි දකින්න හම්බෙන්නේ. මේ ආස්වාද මාත්‍රයේ කොටු වෙලා ගැලේ තියෙන කුමකද?
දුක් ගොඩකට අයිතිවන්නා වූ පාරවිත කුණු ගොඩක් මැද්දි. ඒ කුණු ගොඩ වදාගන්නේ කුණු ගොඩ හරහාගන්නේ මොකටද? අර ආස්වාද මාත්‍රේට හැවතියි. විනය දුක් කෙලවරක් නැතුව විඳිනවා, අනිත්‍ය අරමුණු වෙනවා. වැඩිපුරම මේ ලෝකේ හත්යාර ගෝචර වෙන්නේ අනිත්‍ය අරමුණු වලට මුණ දෙන්නේ. අනිත්‍ය අරමුණු වැළඳ ගන්නට. ඒ වැඩි ඇති වෙන්නේ මොකද්ද? ඒවා ස්ථිර නැන්නම් එහෙම ඒකනම් දුකයි කියලා හිතන් දිගමනිය කරන්න බෑ නෝනි. එහෙනම් කොහොමද යමක් ස්ථිර නැත්නම් ඒක දුකයි කියන්නේ? මේක විග්‍රහ කරලා තෝරා ගන්න ඕන ප්‍රශ්නය. මූලිකව පළමුව මංගල ධර්ම දේශනාවන් ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ පෙන්නවා ඉතාම පැහැදිලිව යම් පිච්චං මෙලබති සංසි දුක්ඛං කියලා. යමක් කැමති නැද්ද ඒක දුකයි කියලා දුක්ඛාර සත්‍යෙ පෙන්නක දැන් පින්නිය විදිහට. ඉතිර නැහනම් දුකයි කියන එක අසුව තිබෙන සූත්‍රවලදී අපි භාවිතා කරන සිංහල අර්ථය හදාගත්තා නිසා සූත්‍රාව වැඩි නෑ. කියන්නේ තේරුම් ගන්නයි ඕනේ හරියට. එහෙනම් හරියට විග්‍රහ කරමු දේවල්. ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ පූර්ණ වශයෙන් චතුරාර්ය සත්‍ය අනුවක් නැතුව විග්‍රහ කරලා දේශනා කළ උතුම් සූත්‍රයක් මංගල ධර්ම දේශනා බුදු පියාණන් වහන්සේගේ. ඒ වගේ බුදු පියාණන් වහන්සේගේ අනුමැතියෙන් මේ දේශනා කෙටියෙන් විග්‍රහ කරමු දේශනා. විග්‍රහ කර දේශනා කරන්න සාරිපුත්ත සාරම් පස්වගෙන තව නෑ කියලා බුදුරජාණන් වහන්සේ ප්‍රශංසා කරලා අනුමත කරලා තිබුණා. මෙන්න මේ චතුරාර්ය සත්‍ය පිළිබඳව මාතෘකා දේශනා කරලා දැන් වැඩියට පස්සේ ඔන්න ඔය මංගල ධර්ම දේශනාව නැත්නම් ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ මුල් සැරින සත්‍ය විභංග සූත්‍රය ගැන සූත්‍රයක් විග්‍රහ කළා. මෙන්න මෙතෙන්දී බුදුරජාණන් වහන්සේ දේශනා කරපු මේ ධම්මචක්කප්පවත්තන සූත්‍රයේ ජාති ධර්ම, ජරා ධර්ම, ව්‍යාධි ධර්ම, මරණ ධර්ම, ශෝක පරිදේව දුක් දුමනා සුභායාස ධර්ම යන යමක් වේද ඒවා කැමැති සේ රැක නිසායි දුක කියලා ඉතින් ලස්සන්න පැහැදිලි කරලා දේශනා කරලා තියෙනවා. සත්‍ය විභංග සූත්‍රය බලපුවාම හොඳින් තේරුම් ගන්න පුළුවන්. අනේ කැමැති නැත්නම් ඒක දුක නිසා. ওই අර්ථයෙන් අපි ගත්තොත් අපි ධර්මයට විරුද්ධ නැති හොඳින් යථාබෝධය ලබා ගන්න පුළුවන් පදයක් ලැබෙනවා. පිච්චසේ නැති නිසා දුකයි. යම් පිච්චං නලබති සම්පි දුක්ඛං කියන අර්ථයෙන් එහෙම ගත්තොත් ඉච්ඡසී නැහැ. ඉච්ඡසී කියන්නේ කැමැතිසී නැහැ. අන්න කැමැතිසී නැති නිසා තමයි ලෝක සත්‍යයන් දුක් විඳින සිද්ධ වෙලා තියෙන්නේ. දැන් මේකට නම් කිසිම තර්කයක් වාදයක් ඉදිරිපත් කරන්න බෑ. කැමැතිසී නැති නිසා දුකයි කියන වචනේ ධර්මයේ අර්ථ වෙනස් කරලා කියන්න බෑ. මොකද මූලිකවම ධර්මයේ තුල මේ මංගල ධර්ම දේශනාව තුළ නම් ධම්මචක්කප්පවත්තන සූත්‍රයත් මේ සූත්‍රයේ පිළිබඳව විග්‍රහ කරන්නා වූ මූලික සූත්‍රයේ පැහැදිලිව දේශනා කරලා තියෙනවා. දුක්ඛ ආර්ය සත්‍යය දැනගැනීමේ පහසුම ක්‍රමයක් තමයි කැමැතිසේ නැති නිසා දුකයි. ජාති ධර්ම මොනවාද? දැන් අපි දකින්න ඕනේ ජාති ධර්ම. අන්න අපි අර ඉස්සෙල්ලා කිව්ව ලෝකයේ තුල තිබුණේ ජාති ධර්ම. අස ජාති ධර්මයක්, රූපේ ජාති ධර්මයක්, චක්කු විඥානයේ ජාති ධර්මයක්, චක්කු සංස්පර්ශයේ ජාති ධර්මයක්, චක්කු සංපස්සජා වේදනාවේ ජාති ධර්මයක්, කන ජාති ධර්මයක්, ශබ්දේ ජාති ධර්මයක්, සෝත විඥානයේ ජාති ධර්මයක්, සෝත සංස්පර්ශයේ ජාති ධර්මයක්, සෝත සංපස්සජා වේදනාවේ ජාති ධර්මයක්, නාසයේ ජාති ධර්මයක්, ගන්ධයේ ජාති ධර්මයක්, ගාන විඥානයේ ජාති ධර්මයක්, ගාන සංපස්සයේ ජාති ධර්මයක්, ගාන සංපස්සජා වේදනාවේ ජාති ධර්මයක්, දිව ජාති ධර්මයක්, සසේ ජාති ධර්මයක්, ජීවා විඥානයේ ජාති ධර්මයක්, ජීවා සංස්පර්ශයේ ජාති ධර්මයක්, ජීවා සංපස්සජා වේදනාවේ ජාති ධර්මයක්, කාය ජාති ධර්මයක්, ඔත්ථබ්බේවා තීලක නිස්පස්සියෝ ජාති ධර්මයක්, කාය සයවාලිම කාය විඥානයේ ජාති ධර්මයක්, කාය සංස්පර්ශයේ ජාති ධර්මයක්, කාය සංපස්සජා වේදනාවේ ජාති ධර්මයක්, මන ජාති ධර්මයක්, ධර්මයෝ ජාති ධර්ම, මනෝ විඥානයේ ජාති ධර්මයක්, මනෝ සංස්පර්ශයේ ජාති ධර්මයක්, මනෝ සංපස්සජා වේදනා ජාති ධර්ම. මෙන්න මේ කියාපු ටිකට ලෝකෙම කොටු වෙලා ඒ වගේම අපිට අසහනිය ගෙන දුන්න දුක් ගෙන දුන්න සෑම සියල්ල පොතේලා ඉවරයි. යමක් ජාති ධර්ම නම් ඒ සෑම සියල්ලම ජරා ධර්ම. මොකක් නිසාද? උපන්න හැම දෙයකටම ජරාවට පත් වීම උරුමයි. එහෙනම් අන්නේ ජරා ධර්මයක් වෙනවා ජාති ධර්ම වශයෙන් උපන්න නම් ජරා ධර්මයකුත් පිටදිලා. ඒ වගේම ව්‍යාධි ධර්මයක් ඒවා රැඳීමට පත් වෙනවා, වැහැරීමට පත් වෙනවා. නම් වැහැරීමට හේතු වෙන ව්‍යාධි ධර්මයකුත් පිටදිලා. හටගත්ත යමක් ඇතනම් ඔය ආකාරයෙන් ඉපදනාමයට පත් වෙලා වෙනසිලා යනවා. එහෙනම් මරණ ධර්මයකුත් ඒකේ තියෙනවා. එනම් ජාති ධර්ම යමක් ජාති ධර්මද ඒවා ජරා ධර්ම වෙනවා, ව්‍යාධි ධර්ම වෙනවා, මරණ ධර්ම වෙනවා.
චන්ද රාගයෙන් ඕවට වැඳිලා ඕව ඇසුරු කරන්න ගියාම තමයි ශෝක පරිදේව දුක්ඛ දෝමනස උපායාස කියන මේ ධර්මයන් හටගන්නේ. එහෙනම් මෙන්න මේකෙන් අපි දැක ගන්න ඕනේ මූලික වශයෙන් ඉස්තිර නැන්නම් මේක දුකයි කියන වචනේ විග්‍රහ කරලා දුකක් හටගන්න හැටි දුකක් ගොඩනැගෙන හැටි මෙසේ තේරුම් ගන්න. ජාතිය දුකයි, ජරාව දුකයි, ව්‍යාධිය දුකයි, මරණය දුකයි, අප්‍රියයන් හා එක්වීම දුකයි, ප්‍රියයන්ගෙන් වෙන්වීම දුකයි, කැමති යමක් නොලැබී නම් එය දුකයි. කොටින් කියනවා නම් මේ පංච උපාදානස්කන්ධයේ දුකයි කියලා මෙසේ අපිට විග්‍රහ කරලා තේරුම් කරනවා. දැන් මේ ආකාරයෙන් අපි දුක බලාගන්න ගියහම බුදු පියාණන් වහන්සේ දේශනා කරපු මේ ත්‍රිලක්ෂණේ නම් අබුද්ධෝත්පාද කාලයක කවදාවත් මේ අර්ථ විග්‍රහ වෙන්නේ නැහැ. ලෝකයන් දැනගන්න බැහැ නියම අර්ථේ. එහෙම පුළුවන් නම් ලෝත්‍රා බුදුරයන් වහන්සේ ආලෝකේ පහළ වෙන්න අවශ්‍ය නැහැ. අබුද්ධෝත්පාද කාලයක බුදුරයන් වහන්සේ නමගේ ආධාරය නැතුව, ධම් විග්‍රහය නැතුව, තේරුම් කර දීම නැතුව ජනතික මේ ධම් තෝරා ගන්න පුළුවන් නම් බුදුරේ පහළ වෙන්න අවශ්‍ය නැහැ නිවන් අවබෝධ කරගන්න. එහෙනම් මෙහි වෙනසක් තියෙනවද? අදුව මොකද්ද? හොයලා බලන්න ඕනේ. කලින් කාල ලෞකිකාර්ථයේ ගොඩනැගෙනවා, අර්ථ වැහිලා යනවා, පදේ ඉතුරු වෙනවා. ලෝත්‍රා බුදුරයන් වහන්සේලා පහළ වෙලා අර්ථවත් විග්‍රහ කළා දුන්නාම නැවතත් අර්ථයේ විද්‍යාමාන වෙනවා. අර්ථයේ තුලින් යථාබෝධිය ලබා ගන්නවා. මෙන්න මේ ආකාරයේ සාධනීය මතුවෙන කාලයක්, යටපත් වෙන කාලයක් ලෝකේ කලින් කල හැදින්න ඔය ප්‍රමේයයි. එහෙනම් මෙතෙන්දී අපි දැනගන්න ඕනේ මෙන්න මේ කියන ආකාරයෙන් අනිත්‍ය ධර්මය කියන්නේ මොකක්ද කියලා යථාර්ථයෙන් වටහා ගන්න ඕනේ, යථාර්ථවත් වටහා ගන්න ඕනේ. කැමැත්තේ පැවැත්මක් නැති වෙන්නේ කුමක් නිසාද? හටගත්ත හැම දෙයක්ම විපරිණාමයටපත් වෙලා වෙනතිලා යනකොට මේකේ ලෝක ධර්මතාවයේ එපමණ ලෝක ධර්මතාවයකට පිය කරලා මේ තිබෙන පිය ස්වභාවයක් මధుර ස්වභාවයක් තියෙනවා. මේ මතුවෙන පිය ස්වභාවයේ මధుර ස්වභාවයේ පිය කරලා අනේ මේ මෙසේ පවතිවා, මා කැමතියි පවතිවා, මේ විනාශ නොවේවා, මේ මෙසේ පවතිවා කියලා අපි හිතුවට ඒක අපේ මුලා හිතවිල්ල පමණයි. මේ කාර්යයේ සිද්ධ වෙන්නේ අපේ තිරිවිල් කනුව නෙමෙයි, අපි හිතපු හැටියට නෙමෙයි, අපිට ඕන හැටියට නෙමෙයි. අන්නේ ධර්මතාවය පරිදි මොකද්ද? මොහොතින් මොහොත විපරිණාමයට පත් වෙලා වෙනසෙනවා, හටගත්ත හැම එකක්ම. මෙන්න මේකයි ති ධර්මතාවය. අනාදියේ පටන් හටගෙන සදාතනිකව පවතින කිසිම දෙයක් මේ ලෝකයයි කියන සම්මතියේ ගොඩනැගිච්ච ලෝකයේ තුල පෙන්වන්න බැහැ, ඔප්පු කරන්න බැහැ. මෙන්න මේ ආකාරයෙන් ලෝකයේ පිළිබඳව තේරුම් අරගන්න ඕනේ. එබඳු වන්නා ස්වභාවයක් ඇති ලෝකයක් තුල අපි කැමැතිසේ බලාපොරොත්තු වෙනා යමක් පවත්තන්ට ඒක කරන්න පුළුවන් කමක් නැහැ. එහෙනම් අන්නේ නිසා කැමැතිසේ පවතින ඇති ලෝකයක් නේද මේ තියෙන්නේ කියලා දැනගත්තාට පස්සේ එබඳු ලෝකයක් තුල නැවත කැමැතිසේ පවත්තන්න යම් බලාපොරොත්තුවක් තිබුණා මේ මුලා අදහස අත්හැරලා ගිහිල්ලා පළමුවම ලෝකයේ අත්හැරීමෙන් නොයැදීම මිදීමෙන් ලබන සැනසීම තියෙන පැත්තට නැඹුරු වෙනවා. මෙන්න මේ ආකාරයෙන් අනිත්‍ය කියන වචනේ තෝරාගත්තාම අපිට පුළුවන් වෙනවා පළවෙනි අවස්ථාවේදී දහම් මාර්ගයට නැඹුරු වෙන්න හරියට. ඉතින් මේ අවස්ථාවේදී අපි ඉඳලා බලාපොරොත්තු වෙනවා එකින් එක මේ ත්‍රිලක්ෂණ විග්‍රහ කරලා මූලික ධර්මාභෝධය ලබා දෙන්න භාවනා පටන් ගන්න පස්සේ සමත් ඒ වගේම සමතිත් ඒ වගේම මේ ධර්ම බලන්නේ පසුව ඒකිය බලා ගැනීමට පළමුව ව්‍යාකරණ කටයුතු කරගන්න ඉදිරි අවස්ථාවේදී බලාපොරොත්තු වෙනා මේ පිළිබඳ දෙකින් එක විග්‍රහ කරලා දෙන්න සෑම පිළිදෙනාට යහපතක් වේවා. ඉස්සාවතා ධම්මේහි සම්වතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවා අනුමෝදන්තු සබ්බේ භූතා අනුමෝදන්තු සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා